ටෙලිෆෝන් නැමැති සාරි වර්ගයකින් තමයි මම අද මේ සාරිය නිර්මාණය කරලා තියෙන්නේ. රළ පෙළ ගැළඹෙයි අසංගන විලසේ. ස්කින් එකේ ටෝන් එක අනුව තමයි අපි ඇත්තටම මේකප් එක කළ යුත්තේ. තමාලියක් වෙන්න ඉන්න කෙනෙක් තමන්ගේ බොඩි එක මේන්ටේන් කළ යුතුමයි. ආභරණ වලත් පුළුල්ලු ආභරණ තමයි භාවිතා කරන්නේ. හෙවි ලුක් එකකින් දකින්න කැමති. ඉතින් ඒක නිසා තමයි ආභරණ පොඩ්ඩක් වැඩි. කලියා කලියා තේරි කලියා යූ හිතට පාවේ කලියා තේරි කලියා